මොකටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් යාළුවනේ අපි පළවෙනි වීඩියෝ එකෙන් කතා කරා කැන්ඩල් ස්ටික් එකක මූලික ලක්ෂණ මොනවද කියන එක ගැන. ඒ වගේම කැන්ඩල් ස්ටික් එකක මූලික ලක්ෂණ ක්‍රියාකාරීත්වය වෙන්නේ නැත්නම් කැන්ඩල් ස්ටික් එකක් හැදෙන්නේ කොහොමද කියන එක ගැන අපි ඉගෙන ගත්තා. ඉතින් දෙවෙනි වීඩියෝ එකෙන් අපි ඉගෙන ගත්තා මාකට් එකක ට්‍රෙන්ඩ් වර්ග කීයක් තියෙනවද, ඒවා මොනවද, ඒවට අදාළව ට්‍රේඩ් එකක් සජෙෂන් කරගන්න. නැත්නම් පළවෙනි කාරණේ විදිහට සජෙස්ට් කරගන්න කොහොමද ට්‍රේඩ් එකක් ගන්නෙ. මෙන්න මේ කාරණා තිබුණොත් තමයි අපි ට්‍රේඩ් එකකට යන්න ඕන. ඒ වගේම කියන එක අපි ඒ පාඩමේදී ඉගෙන ගත්තා. ඉතින් අද පාඩමෙන් ඉගෙන ගන්න හදන්නේ මේ පාඩම චුට්ටක් දික් වෙච්ච නිසා මේ පාඩමේ කොටසක් වෙන ට්‍රෙන්ඩ් ගැන chart එකකින් අපි බලලා ඉගෙන ගන්න එක තමයි මේ පාඩමෙන් කියලා දෙන්න හදන්නේ. ඒකට මම උදාහරණයක් ඇතුවම කියලා දෙන්නම්. ඊට පස්සේ ඔයාලට ඒක ට්‍රෙන්ඩ් එක අනිත් පැත්තට සහ නැත්නම් සයිඩ්වේස් මොඩල් එකේ නැත්නම් කන්සොලිඩේටින් මොඩල් එකේ කොහොමද යූස් වෙන්නේ කියලා ඔයාලට කියලා දෙන්නම්. හරි. ඉතින් මේ වීඩියෝ දෙකම බලපු නැති කෙනෙක් ඉන්නවා නම් මේ වීඩියෝ එක අලුතෙන්ම බලන කෙනෙක් ඉන්නවා නම් ටැග් ගාලා ගිහිල්ලා ඔයාලා මේ වීඩියෝ දෙක බලලා ඇවිල්ලා මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. හරි. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේ කියන ට්‍රෙන්ඩ් පාවිච්චි වෙන්නේ chart එකකට ආවම කියලා. හරි. ඉතින් අපි පළවෙනි එක විදියට බුලිෂ් ට්‍රෙන්ඩ් එකේදී කතා කරා කොහොමද බුලිෂ් ට්‍රෙන්ඩ් එකක් ආරම්භ වෙන්නේ සහ ඒකට අපිට අදාළ කරුණු මොනවද කියලා. ඉතින් මම මෙතනදී ඔයාලට පේනවා ඇති මෙන්න මෙහෙම තැනක් යොදාගත්තා. ඉතින් එතනදී ඔයාලට පේනදී මාකට් එක උඩ ඉඳලා ඩවුන් එකට ඇවිල්ලා මාකට් එක රිවර්සල් වෙන්න පටන් ගෙන තියෙනවා අප් පැත්තට. හරි. එතකොට මම මෙතනද අපි කලින් කතා කරා රෙෆරන්ස් පොයින්ට් එකක් විදියට නැත්නම් අපි මෙතන මාකට් එකේ තියෙන පොයින්ට් එකක් විදියට නැත්නම් අපි මේ ට්‍රේඩ් කරන්න ගන්න පොයින්ට් එක විදියට තැනක් ලකුණු කරගන්නවා කියලා. හරි. අපි ඊට පස්සේ මෙන්න මේ වගේ තැනක් ලකුණු කරගත්ත මේ ආකාරයට ටග් ගාලා මේකේ තියෙනවා මේ නිවුස් ටික ඉවෙන්ට් කළ ඉකොනොමික් නිවුස් ටික මෙන්න මේ ආකාරයෙන් කරගන්න. එතකොට තවත් පැහැදිලි වෙනවා වැඩි. හරි. ඔන්න ඔහොම තමයි මම රෙෆරන්ස් පොයින්ට් එකක් විදියට මෙන්න මේ වගේ ස්ථානයක් තෝරගත්තා. හරි. ඊට පස්සේ මාකට් එක දැන් චුට්ටක් අප් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි බලමු මොකද වෙන්නේ කියලා. මොන ඔයාලට පේනවා ඇති හොඳ ප්‍රෙෂර් එකකින් ඩවුන් එකට ඇවිල්ලා මාකට් එක මෙතනින් ආයේ අප් එකට පටන්ගෙන තියෙනවා. එතකොට අපේ මූවමන්ට් එක කොහොමද එන්නේ? මෙතන ඉඳන් මෙහෙම එන්නේ. එතකොට අපි මේක ලෝ එක විදියට ගණන් ගන්නවා. මෙතන හයි එක විදියට ගණන් ගන්නවා. හොඳට අවබෝධයෙන් අහගෙන ඉඳලා මේ වැඩ ටික බලන්න. ඊට පස්සේ මම මේ බුලිෂ් ට්‍රෙන්ඩ් එකේ විතරයි කියලා දෙන්නේ. ඩවුන් ට්‍රෙන්ඩ් එකේදී ඕගොල්ලෝ මට මම ටග් ගාලා ඩවුන් ට්‍රෙන්ඩ් එකේදී කියලා දෙනවා. ඒක නිසා බුලිෂ් ට්‍රෙන්ඩ් එකේදී මේ දේ හරියටම දැනුවත් වෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපි හයි එක මාක් කරේ නිල් පාටි. මෙන්න මේ විදිහට හයි එක මාක් කරගන්නවා නිල් පාටි. ඊට පස්සේ ඔයාලට පේන්න මම මෙන්න මේ මාකට් එක දැන් ආයේ මූව් කරනවා මෙන්න මේ විදිහට. ඉතින් අපි මේ වෙලාවේ කතා කරා කොයිම වෙලාවකවත් බුලිෂ් ට්‍රෙන්ඩ් එකක් නැත්නම් අප් ට්‍රෙන්ඩ් එකක් යනකොට මෙන්න මේ ලෝ එක ගලවන්න බෑ කියලා. කියන්නේ අපි රෙෆරන්ස් පොයින්ට් එකක් විදිහට ගත්ත ලෝ එක ගැලවෙන්න බෑ කියන එක. ඉතින් මේක තමයි අපේ ලෝ එක. ඉතින් මේක මම ස්ට්‍රොං ලෝ එක විදිහට ගණන් ගන්නවා මෙන්න මෙහෙම. වැලිඩ් ලෝ එක විදිහට මේක ගණන් ගන්නවා. හරි. ඒකට ඔයාලට පේනවා ඇති ඒ ලෝ එක ගැලවෙන්නේ නැහැ. ඉතින් පොඩ්ඩක් රිවර්සල් වුණා. ආයෙ මාකට් එක උඩට ගිහිල්ලා ආයෙ දැන් ඩවුන් එකට එනවා. එතකොට ඔයාලට මෙතන මාක් කරගන්න පුළුවන් තවත් ලෝ එකක් විදියට. මම මේක මෙහෙම ලකුණු කරගන්නවා තවත් ලෝ එකක් විදියට. එතකොට මම තව හයි එකක් විදියට මාක් කරගන්නවා. කොතනද? මෙතන. දැන් ඔයාලට පැහැදිලි ඇති කොහොමද මේ දේ වෙන්නේ කියන එක මම මේ කරන ක්‍රියාකාරකම අනුව.
ඔන්න දැන් අපිට high දෙකක් තියෙනවා. ඒ වගේම lows දෙකක් තියෙනවා. දැන් ඊට පස්සේ අපි දන්නවා මේ low එක තමයි අපේ ඊළඟ valid low එක වෙන්නේ. එතකොට අපි මේක කැඩුවොත් අපි up trend එකක් කියලා හිතන්නේ නැහැ. ඊට පස්සේ down trend එකට move වෙනවා කියලා හිතනවා. කැඩුවේ නැති වුණොත් ආයෙ up trend එකක් කියලා හිතනවා. right. අපි එහෙම බලමු. පේනවා ඇති මාකට් එක ආයෙ එකතැනකට ඇවිල්ලා අපේ low එක ගලවන්න නැතුව මාකට් එක ආයෙ movement එකක් කරන් තියෙනවා උඩට. right. එතකොට අපි අපිට ආයෙ කතා කරන්න වෙන්නේ මෙතන low එකක් ආයෙ අලුතෙන් හදලා තියෙනවා. එතකොට මේ low එක තමයි අපේ ඊළඟ valid low එක විදිහට අපි ගණන් ගන්න. ඉතින් අපි ඕක සටහනෙන් කතා කරනකොට ලස්සනට තිබුණා. නමුත් chart එකට ආවම ඔයාලට පේනවා ඇති ඒක ගොඩක් ලස්සනට නැතුව normal විදිහට තමයි තියෙන්නේ. හරි. එතකොට ඔයාලට පේනවා ඇති දැන් මෙතන අපි strong තැනකට ගිහිල්ලා තියෙනවා. මාකට් එකේ high point එකක් තිබිච්ච තැනකට මාකට් එක නැවත move වෙලා තියෙනවා. ඉතින් ඒක අපි මේ විදිහට මෙහෙම ලකුණු කරගන්න. ඊට පස්සේ අපි ආයෙ පාරක් move කරලා බලමු chart එක මොකද වෙන්නේ කියන එක. ඔන්න ඔයාලට පේනවා ඇති දැන් මාකට් එකේ අපේ සම්පූර්ණ මේ තිබිච්ච high එක ගලවලා සම්පූර්ණයෙන්ම කැන්ඩල් එකක් ගහලා මාකට් එක උඩට ගිහිල්ලා තියෙනවා. එතකොට ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති අපි කලින් කතා කරා වගේ මාකට් එක මෙතන ඉඳන් මෙතනට ගියා, මෙතන මෙතනට ආවා, මෙතන මෙතනට ගියා, මෙතන මෙතනට ආවා, මෙතන මෙතනට ආවා. එట్లా එහෙම එකක් හදලා තියෙනවා. ඉතින් ඔන්න ඕක තමයි අපේ බුලිෂ් ට්‍රෙන්ඩ් එක විදිහට නැත්තම් අප් ට්‍රෙන්ඩ් එක විදිහට අපි ගණන් ගන්නෙ. ඔයාලට පේනවා ඇති මේක අපි ඒ වෙලාවේ කිව්වා මේක තමයි අපේ අප් ට්‍රෙන්ඩ් එක කියලා. දැන් ඔයාලට තේරුම් යන්න ඇති කොහොමද අපි මේ අප් ට්‍රෙන්ඩ් එකක් කියන එක chart එකේදී අඳුරගන්නේ කියන එක. ඉතින් මේකෙදිම මම පැහැදිලි කරන්නම් කොහොමද ඊළඟ ස්ටෙප් ටික කරන්න කියලා. ටක් ගාලා මේක මූව් කරලා පෙන්නන්න. දැන් ඔයාලට පැහැදිලි වෙනවා ඇති මම හිතන්නේ හොඳටම මොකක්ද උනේ කියන එක. ඉතින් අපි මෙතනින් මේ වගේ බැලුවොත් හැමතැනම මේ high එක ගැලවුවා. අලුතෙන් low එකක් හැදුවා. ඒකට මේ low එක valid වෙනවා. ඊට පස්සේ ආයෙ මෙතන high එකක් හැදුවා. ආයෙ valid low එකක් හැදුවා. ආයෙ මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකට ගියා. ඔයාලට පේනවා ඉතින් මේ කොයිම වෙලාවකවත් මේ low එක කියන එක ගලවන්න නැතුව තමයි මේ low එක කියන එක ගලවන්න නැතුව තමයි මාකට් එක අප් මූවමන්ට් එකක් ගිහිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට දැන් සෑහෙන දුරට පැහැදිලි වෙනවා ඇති මොකක්ද මේ අප් ට්‍රෙන්ඩ් එක කියන්නේ. ඒ වගේම කොහොමද මේක ක්‍රියාකාරීත්වය වෙන්නේ කියන එක ගැන. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ මෙහෙම මේ හැම low එකක්ම ගලවන්න නැතුව මාකට් එක දිගට මාකට් එක මුලලා අප් ට්‍රෙන්ඩ් එකට ගිහිල්ලා තියෙනවා. ඉතින් මෙතනදී අපි කලින් high එක විදිහට ගණන් ගත්ත තැන තමයි මේ තියෙන්නේ. ඉතින් මේකේ ආකාර දෙකකින් ඔයාලට පුළුවන් මේකේ තනදී ට්‍රේඩ් එකක් ගන්න. මම ඒකත් පැහැදිලි කරන්න. කලින් chart එක වගේම ඔයාලට පුළුවන් එක මොහොතකදී මෙතන ඇවිල්ලා එන්න මේතනින් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. වගේම තව මොහොතකදී පුළුවන් මෙන්න මෙතනින් මෙන්න මේකට මේ කියන කැන්ඩල් එක සයිස් එකට එන්න. ඊට පස්සේ මේක
මූව් වෙලා තියෙන්නේ මෙන්න මේ ආකාරයට කියලා ඔයාලට මෙතනට වෙනකන් ෆස්ට් ටයිම් අල්ලන්න පුළුවන්. මම මේ ඔයාලට තේරුම් යන්න ඕන හින්දාටක් ගාලා කියන්න දෙන්නේ. මේ මාකට් එකේ මෙතනට ඔයාලට ස්ටොප් ලොස් තියන්න පුළුවන්. මෙන්න මේ විදිහට තමයි ඔයාගේ ස්ටොප් ලොස් එක. මොකද ලෝ එක ගලවන්න බෑ කියලා අපි දන්නවා. උඩ ස්ටොප් ලොස් මෙතන මෙන්න මෙහෙම ස්ටොප් ලොස් තියා ගන්නවා. එතකොට මේක තමයි හයි එක කියලා අපි දන්නවා. එතකොට ඒකත් තමයි ටේක් ප්‍රොෆිට් එක තියාගන්නේ. මම ඔයාලට පෙන්නන්නම්. එතකොට එන්ට්‍රි එක අපි ගන්නෙ මෙතනින් මේ හරිය කට එක රිවර්සල් වෙනකොට මේ ඒරියා එකේ ඕන ඇතුළත ගන්න පුළුවන් ඔයාලට ට්‍රේඩ් එක මේ හරියම වගේ. ඔයාලට තව කරුණු කාරණා සලකා බලනවා. අපි දැනට මේ කියන ඉගෙනගත්ත දේෙන් අපි බලනවා නම් මෙතනින් තමයි ගන්න තියෙන්නේ. ඒ වගේම මෙතන හයි එක මෙතනට නිකන් අපිට ටේක් ප්‍රොෆිට් එක බලාපොරොත්තු වෙන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති මේ දලාදාසක් විදිහට මෙහෙම ගත්තේ. නමුත් මෙතන ස්ට්‍රෝං වෙන්න මෙන්න මෙතනින් එහාට. එතකොට ඔයාලට මෙතනින් පවා ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්. ප්‍රධාන හයි එක ගලවෙන්න තැන තමයි මෙතන. මෙන්න මේ වගේ තැනකදී ඔයාලට මේ වැලිඩ් ලෝ එකට මේක ගෙනල්ලා මේකේ හයි එකට ගේන්න පුළුවන්. ඒතකොට ස්ටොප් ලොස් තියන්නේ මෙතනට එන්ට්‍රි මේ හරියෙන් ගන්නවා. ඒතකොට ටේක් ප්‍රොෆිට් එක මෙතනින් තියෙනවා. ඔබ තමයි වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට දැන් අප් ට්‍රෙන්ඩ් එක ගැන සහ අප් ට්‍රෙන්ඩ් එකේදී ට්‍රේඩ් එකක් ගන්න නිකන් සාධකයක් විදියට මෙන්න මේ විදියට ගන්න පුළුවන් කියන එක පොඩි අයිඩියා එකක් දෙන්න ඇති කියන එක. ඉතින් මේ වගේම තමයි ඩවුන් ට්‍රෙන්ඩ් එක. ඔයාලට පේනවා ඉතින් මෙතන ඩවුන් ට්‍රෙන්ඩ් එකක් හොඳට මුන්ට ගිහිල්ලා තියෙනවා. ඉතින් මේකදි වෙන්නේ මේ මෙතනින් අපි රෙෆරන්ස් පොයින්ට් එකක් විදියට අරගත්තොත් මාකට් එක මෙහෙම ගිහිල්ලා මෙහෙම මේ ටික දුර ඈතින් අඳින්නේ මෙහෙම මාකට් එක මෙතන තමයි අපේ හයි එක. තමයි අපේ හයි එක. අපි හයි එක මාර්ක් කරන්නේ මිල් පාටින්. ඊට පස්සේ අපි ලෝ එක මාර්ක් කරගන්නවා මෙතනින් මෙහෙම. අපි අතු පාටින් මාර්ක් කරේ. ඉතින් ඒ වගේම මෙතන ඊළඟ හයි එක මෙතන ලෝ එක මාර්ක් කරගන්න ලේසියෙන් ටක් දාලා. මෙතන ඔයගොල්ලන්ට පැහැදිලි වෙන්නේ නැති කියලා මම කියන දේ. මේ වගේ මාර්ක් කරගත්තා. ඊට පස්සේ හයිස් ටික මාර්ක් කරගමු. ඔගේ හයිස් ටික මාර්ක් කරගන්න පුළුවන් අපිට මෙතනදී. right. ඉතින් මෙතනදී අර වගේම මේ ට්‍රෙන්ඩ් එකට අපි කියන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එක. මේක තමයි අපේ ඩවුන් ට්‍රෙන්ඩ් එක. අප් ට්‍රෙන්ඩ් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක. ඊට පස්සේ අපිට ඊළඟට chart එකකින් බලන්න තියෙන්නේ සයිඩ් වේස් එක නැත්නම් consolidating trend එක කියන එක. එතකොට අපි ඒකෙදි දන්නවා තියෙන්න ඕන සාධක මොනවද කියන එක. එතකොට අපිට එතනදී අවශ්‍ය වෙන්නේ එකම මට්ටමේ
යන chart එකක්. එතකොට අපිට මෙතන රීප්ලේ එක දෙන්නේ මේකට අපි නමුත් මෙන්න මේ වගේ නිකන් chart එක දාලා බලමු කොහොමද consolidating trend එකක් continue වෙන්නේ කියන එක බලන්න. අපි විනාඩි 30ක් විතර දාලා බලමු. හරි. මට පේනවා ඇති. මෙතන වගේ ගන්න පුළුවන් consolidating trend එකක් තියෙනවා. එන්න මෙතනදී ඒක ගොඩාක්ම සාර්ථක තැනක් නෙවෙයි. නමුත් සාර්ථකයි. මෙන්න මෙතනක් තියෙනවා. ඒක අඳුර ගන්න ඔයාලට මම කලින් කිව්වා වගේ කරන්න තියෙන දේ තමයි මෙතනදී ලයින් දෙකක් ගහගන්න මම මේක රිමූව් කරන්න හැම දෙයක්ම. ඒකට මෙන්න මේ වගේ මේ වගේ තැනක් කියලා අපි ගමු. එතකොට අපි මෙතන මාක් කරගන්නවා මෙතන තියෙන උසම තැන. ඊට පස්සේ අපි මාක් කරගන්නවා මෙතන යටම තැන් ටික මෙහෙම. කොට ඔයාලට පේනවා ඇති මේක මොමන්ට් වෙලා තියෙන්නේ මෙන්න මේ ඇතුළත මේ ලොකුවට අඳින්න ලොකු එකේ පොඩියට අඳින්න නැතුව මෙහෙම තමයි මාකට් එක වෙලා තියෙන්නේ. ඒකට අපිට පේනවා අපි ඉස්සෙල්ලා කතා කරා වගේ එතන අයිස් තියෙන ඔක්කොම එක හා සමාන අයිස්. ඒකට අපි මේවට කියනවා equal high කියලා. ඒ වගේම මෙතන තියෙනවා equal loss. මේවට equal loss කියලා කියනවා. හරි. මම හිතනවා ඔයාලට මේ කවුන්ටර් මේ ට්‍රේඩ් එක නැත්තම් සයිඩ්වේස් නැත්තම් කියනවා නම් consolidating trend එකක් අඳුර ගන්න හැටි දැන් පැහැදිලි වෙන්නේ නැති කියලා මම මෙතන සයිඩ්වේස් කියලා දාන්නම්. මම හිතනවා ඔයාලට දැන් ට්‍රේඩ් ගන්නවට වඩා ට්‍රෙන්ඩ් එකක් අඳුර ගන්න කොහොමද මේක අප් ට්‍රෙන්ඩ් එකක් කියලා, ඒ වගේම ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියන්නේ මොකක්ද කියන එක ගැන සහ සයිඩ්වේස් ට්‍රෙන්ඩ් එකක් කියන්නේ මොකක්ද කියන එක ගැන ඔයාලට අවබෝධයක් එන්න ඇති. ඉතින් මට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න ඕනේ මේ කියන දේවල් chart එකකින් ඔයාලට ගිහිල්ලා කරගන්න පුළුවන් වෙන්න විදිය තමයි. ඉතින් ඔයාලටත් පුළුවන් මම මේ කියලා දීපු ඒවත් එක වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන් ඉඳලා chart කිහිපයකට ගිහිල්ලා මේ වගේ counter trend එක කියන්නේ මොකක්ද, මේ sideways trend එක කියන්නේ මොකක්ද, up trend එකක් කියන්නේ මොකක්ද, bearish trend එකක් නැත්නම් down trend එකක් කියන්නේ මොකක්ද කියලා ලකුණු කරලා මේ වගේ වැඩ ටික කරගෙන යන්න. ඉතින් මේ වගේ තවත් අලුත් වෙන වීඩියෝ එකක් මොකද බලාපොරොත්තු වෙන්න ගිහින් හැමෝටම සුබ දවසක්.